මේ බබ්බා මම ඔයාගෙන් පොඩි දෙයක් අහන්නද? ඔයා මීට කලින් වෙන කාටවත්ම ආදරය කළා නැද්ද? පිස්සුද බබා? අපේ අම්මේ ළඟදිත් මට කිව්වා මම ඉපදුන ගම සංදීප කියාගෙන ආවේ කියලා. ඉතින් ඔයාලට තේරෙනවද මම ඔයාලට කොච්චර ආදරේද කියලා? එහෙනම් කමක් නැහැ. ඒක නෙමෙයි. එතකොට ඔයාට ඉංග්‍රීසි එහෙමත් හොඳට පුළුවන් නේද? ඇයි බබා එහෙම ඇහුවේ? නැහැ ඉතින් කවදා හරි මම මැරි කරන කෙනාටත් අනිවාර්යෙන් ඉංග්‍රීසි පුළුවන් වෙන්න ඕනි කියලා තමයි මම නම් හිතාගෙන ඉන්නේ. අවුලක් නැහැනේ. ඔයාට ඉංග්‍රීසි පුළුවන්නේ? ඔයා දන්නේ නැහැනේ බබා. මං දන්න තරම් ඉංග්‍රීසි සුද්දෙක්වත් දන්නේ නැහැ. ඉතින් ඔයා කියන්නකෝ මට කැමතිද කියලා? බෑ. මම කියන්නෙම නැහැ. ඇයි කියන්න බැරි? මුලින්ම මට ඔයාගේ ඉංග්‍රීසි නොලෙජ් එක චෙක් කරලා ඉන්න ඕන. ඔයාගේ ඉංග්‍රීසි නොලෙජ් එක චෙක් කරන්න මම මොකද කරන්නේ? හරි. අපි මෙහෙම කරමුකෝ. මුලින්ම මට ඔයා ගැන ඉංග්‍රීසි වලින් එසේ එකක් ලියලා ගෙනත්ලා පෙන්නන්න. ඊට පස්සේ මට බලා ගන්න පුළුවන් ඔයාට කොච්චර ඉංග්‍රීසි පුළුවන්ද කියලා. ඊට පස්සේ මම කියන්නම් මම ඔයාට කැමතිද නැද්ද කියලා. අයියෝ ඔක මොකද්ද? මට පැය භාගයක් දෙන්න. ඔයා ඔතෙන්ටම වෙලා ඉන්න මම ගිහින් එනකම්. හෙලෝ බම් මේ මට පොඩි උදව්වක් ඕන. සංදීප කිව්වනේ බා මයිසෙල්ෆ් ගැන එසේ එකක් ලියන් ඉන්න කියලා. ඔබ දන්නවනේ බා මට ඉංග්‍රීසි අවුල් කියලා. මට පොඩි උදව්වක් කරපන්. පුළුවන් නම් මයිසෙල්ෆ් ගැන මේ එසේ එකක් ලියලා මට පුළුවන් ඉක්මනට දාපන්කෝ. යස් ආවා. කවුද ආවේ? මුකුත් නෑ. එසේ එක ලියන් ආවේ. ලියාගෙන ආවද? කො දෙන්නකෝ එහෙනම් බලන්න. බලමුකෝ මෙයා මොනවද ලියලා තියෙන්නේ කියලා. Hey, I'm Sachin. I'm someone who appreciates the beauty of the diversity. And as a result, I tend to fall in love with many wonderful girls. එතකොට විවිධත්වයගේ කරන නිසා වෙන්නේ නැති එක එක කෙල්ල පස්සේ යන්නේ නේද? මට කොහොමද කිව්වේ නම්? මට හිතුණ කවදා හරි මට මෙහෙම දෙයක් වෙයි කියලා. ඉන්නකෝ මං අනිත් ටිකත් කියවනකම්. Soon I will be asking out Sandeepa who will become my 99th girlfriend. 99th girlfriend වෙන්න මම ඒ වුණාට කිව්වේ නම් කොහොමද? බබා මීට කලින් මං කිසිම කෙනෙක්ට ආදරය කළා නැහැ. ඔයා තමයි මගේ first love එක. කියන්නේ නම් කොහොමද? 99th girlfriend? මට හිතුණා මට මෙහෙම දෙයක් වෙයි කියලා. 99th girlfriend වෙන්න නෙවෙයි 99න් තමයි මම බේරුනේ. මම මෙතන තව එක තප්පරයක්වත් ඉන්නේ නැහැ. අයින් වෙන්න. අයියෝ අර මොනවා ලියලාද දන්නේ? Hi my dear Wow English followers. දැක්කනේ යාළුවනේ මට ඉංග්‍රීසි නැති වුණදේ ඔයාටත් මේ වගේ අවස්ථා ඕන තරම් වෙලා ඇති. ඉතින් ඔන්න අද වීඩියෝ එකෙන් මම කතා කරන්න හිතුවා ඔයාලා හැමෝම මගෙන් රික්වෙස්ට් කරපු දෙයක් ගැන. ඔයාලා හැමෝම මට කිව්වනේ ඉංග්‍රීසි කෝස් එකක් ස්ටාර්ට් කරන්න කියලා. ඔන්න මගේ 3 month ඉංග්‍රීසි කෝස් එකක් ස්ටාර්ට් වෙනවා. මේක සම්පූර්ණයෙන්ම ඔන්ලයින් තාක්ෂණය ඔස්සේ තමයි යන්නේ Zoom තාක්ෂණය ඔස්සේ. ඉතින් මේ කෝස් එකට සම්බන්ධ වෙන්න ඔයාට කිසිම වයස් සීමාවක් නැහැ. ඕනම වයස් සීමාවක කෙනෙක්ට මේ කෝස් එකට සහභාගී වෙන්න පුළුවන්. ඉතින් කෝස් එකේ ආරම්භක දින නොමිලේ සම්මන්ත්‍රණය දෙසැම්බර් 4 වෙනි සඳුදා රාත්‍රී 8:30 සිට රාත්‍රී 10:30 දක්වා ඒ දවසට කාට හරි සහභාගී වෙන්න අපහසු නම් දෙසැම්බර් 7 වන බ්‍රහස්පතින්දා සවස් 6:30 ඉඳලා රාත්‍රී 8:30 වෙනකනුත් ජොයින් වෙන්න පුළුවන්. ඉතින් මේ දවස් දෙකෙන් කැමති දවසක ඔයාලට සම්බන්ධ වෙන්න පුළුවන්. ආරම්භක දින නොමිලේ සම්මන්ත්‍රණයට. ඉතින් මේක වෙනස්ම වැඩක්. මේක අලුත්ම දෙයක් වෙයි ඔයාලට. ඉතින් පළවෙනි දවසේ ඇවිත් බලන්න. එතනින් එහාට අපි කතා කරමු. ඉතින් ආරම්භක දින නොමිලේ සම්මන්ත්‍රණයට සහභාගී වෙන්න මේ WhatsApp අංකයට මැසේජ් එකක් දාන්න.